හරි බං. උඹට කියන දේ තේරෙන්නේ නෑ නේ බං. අවුලක් නෑ මුත්තේ පැදපන් උඹ කිසි අවුලක් නෑ මට. ඉතින් හරි. මුත්තේ මට පදින්න. මාරුව දාම එකයි මං කියන එක. මුත්තේ පැදලා පැදපන් අවුලක් නෑ. ඕනේ නෑ ඉතින් හරි. බං ගියාම ඉතින් මුත්තේ ගම පැදලා මුට පදින එක මුත්තේ කියලා පස්සේ. කිසි අවුලක් නෑ නේ බං පරියා. ආ තව ගියා. පදිනවා බං ඕන දෙන පැදලා මුන් දෙන පැදලා. මට මැසේජ් එක දාලා තිබ්බා මේ ආ අවුලක් නෑ කවුද අරෝ කියලා දාලා තිබ්බේ. හරි BSL එක. කමක් නෑ BSL එකෙන් උඹ පැදපන් කියලා දාලා තිබ්බා. එතන හරි තමයා. BSL එකයි මචං. උඹේ පැද්ද මචං. මම ඔච්චර පදිනවා මං මොකොත් කියන්නේ නැtei බං පාරුවේ මගේ රේස් එක නේ මචං හරිද? මං ඉල්ලන්නේ මේ මචං මොකුත් නෑනේ. දැන් මූ මට රේස් ඉතින් අපි එදා කිව්වනේ බං දාන එක දාපල්ලා කියලා. දැන් ඉතින් මං උගේ නෙමෙයි බං හිටියා පාරුවේ. දැන් මූ ඉල්ලා මචං මූ පැත්තේ වෙලා ඉද්දි බං වැඩක් නෑ බං රේස් එකක් කියනවා නිකන්. ඉල්ල දෙලා ටෝක් එකක් දුන්නා නම් ඒ දුන්නේ නෑ ඉන්න බෑ බං. ඒක නෑ එකපාර බලන්න මල්ලි. කිසි අවුලක් නෑ. ඉන්න බෑ වැඩ බෑ. ඒක මං කෙලින්ම බැලුවා චැලෙන්ජ් එක බලනවා යන් ඩිස් එක දැම්මේ. ඉන්නත් කරා තව මං බැලුවත් අවුලක් නෑ මට. අර ඔයා දාපු කරා මචං එකපාර පදින්න එච්චරයි. අපි දෙන්න ඒක ඕනෑ. ඉතින් නේ ඒක එන්නේ ඒක. ඇත්ත නෑ මට. මේ.